මගේ මැණික, මට මහ ගොඩක් ආදරේ ගැන මගේ රත්තරන්, මගේ හිතේ ඔයාට තියෙන ආදරේ වචන කරන්න මට තේරෙන්නේ නෑ. ඔයා මං ළඟට එන්න ගොඩක් පරක්කු වැඩි, හරිද? කොහොම වුණත් ඔයා වගේ ආදරණීය පිරිමි ළමයෙක් ලැබෙන්න මං ගොඩක් වාසනාවන්තයි. මං ඔයාට ගොඩක් ආදරේ. අනාගතයේ දවසක මං ඔයා ළඟටම වෙලා ඔයාව හරි ආදරෙන් පරිස්සමට මුළු ජීවිතේ කාලෙම ඔයාව බලා ගන්නවා කියලා මං ඔයාට පොරොන්දු වෙනවා. ළඟට එන්න හිතෙන හැම වෙලාවකම ළඟ ඉන්න බැරි වුණත් සතුටෙදි විතරක් නෙමෙයි දුකේදිත් මං ඔයා එක්කම ඉන්නවා. මගේ හිතේ ඔයාට තියෙන ආදරේ, ඔයාගේ ආදරේ මට දැනෙන විදියත් මට කියාගන්න තේරෙන්නේ නෑ සුදු. මම ජීවිතේ සතුට කියන දේ තේරුම් ගත්තේ ඔයා මගේ ජීවිතේට ආවට පස්සේ. ටික කාලයක් වුණත් එදා ඉඳලා මං හැමදාම හිටියේ ගොඩක් සතුටින්. ඒ වගේම මං ඔයාවත් හැමදාම සතුටින් තියනවා. මේ වෙලාවේ ළඟ ඉන්න බැරි වුණත් මේ හැමදේම ඔයාගේ සතුට වෙනුවෙන්. මං ඔයාගේ අම්මවයි ආච්චි අම්මවයි අයියවයි ආදරෙන් මතක් කරා කියන්න. ඉතින් හැමදාමත් මගේ නපුරුකම් දරාගෙන මට ආදරේ දෙන ලස්සන පිරිමි ළමයෝ ඔයාට සුබම සුබ උපන්දිනය. ඒක කියන්න.